අයිබෝවන් අක්කනගේ ක්‍රියේෂන් channel එකට සහභාගී වෙලා සිටින සියලු දෙනාටම සුබ දවසක්. අද අපි කරන්නේ අලුත් වැඩක්. කලින් අපගේ channel එක subscribe කරන්න නැතිනම් දැන්ම subscribe කරන්න. අපගේ අලුත් වීඩියෝ ගෙනීම සඳහා පස්සෙන් bell icon click කරලා තබා ගන්න. මේ තියෙන්නේ බේක් කරපු කේක් එකක්. හැබැයි මම නෙමෙයි කරේ. අපේ අම්මා දැන් මම කරන්න යන්නේ icing කරන්න. केक एक सैंडविच करने खाली අපි මේකට සීනි වලින් හදාගත්තු සිරප් එක එකතු කරමු. කේක් එක අයිසින් කිරීම සඳහා මම අයිසින් මික්ස්චර් එක හදාගත්තා. ඒකට අවශ්‍ය බඩු දැන් අපි බලමු. ඒකට අපිට අවශ්‍ය අයිසින් sugar, ඒ වගේම butter, ඒ වගේම වැනිලා. අයිසින් මික්ස්චර් එකෙන් අපි කේක් එක ටිකක් දාගමු. දැන් අපි මේක හොඳට ස්ප්‍රෙඩ් කරගමු. සෙකන්ඩ් ලේයර් එක. දැන් අපි මේක මේ උඩින් තියාගමු. දැන් හොඳින් මේකට තද කරන්න. මේ ආකාරයට කේක් එක හොඳ අයිසින් තවරා ලස්සන නිමාවක් ලබා ගන්න. දැන් අපි කරන්න යන්නේ කේක් එක උඩින් දාගන්න chocolate ganache එක හදන හැටි. මේකට chocolate ganache හදන්න cooking chocolate එක්ක කිරි පාවිච්චි කරනවා. මේක හොඳට අපි කලවම් කරගන්න ඕන. හොඳට දිය වෙන්නත් ඕන. අපි දැන් හදාගත්තු අපි දැන් අයිසින් කරගත්තු කේක් එක තමයි මේ තියෙන්නේ. දැන් අපි ඒකට කරන්න යන්නේ chocolate ganache එක එකතු කරන්න. දැන් අපි chocolate ganache එක මේක උඩින් දාගමු. අපි කේක් එක තවත් ලස්සන කරන්න මේකට අයිසින් මල් තියමු. අයිසින් මල් තබන හැටි ඉදිරි වීඩියෝකදී අපි කතා කරමු. කේක් එක තවත් අලංකාර කර ගැනීම සඳහා මේ වගේ සැරසිලි පාවිච්චි කරන්න පුළුවන්.